ChatGPT Canva use කරලා බිස්නස් එකක් පටන් ගන්න හැටි කියලා දෙන්නද? තාම මේ වැඩේ try කරලා නැත්තම් සෑහෙන ලොකු අපරාධයක්. ඔයාට ෆලෝ කරන්න දෙන ස්ටෙප්ස් පහක් විතරයි. ස්ටෙප් 1 ChatGPT එක යාළුව කරගෙන ඔයාගේ ස්කිල් එක එයාට කියන්න. කියලා අහන්න ඔයාගේ මේ ස්කිල්ස් ටිකෙන් most profitable solo business එකක් කරන්න හොඳම ස්කිල් එක මොකද්ද කියලා. ස්ටෙප් නම්බර් 2 මේ ස්කිල් එක ප්‍රොමෝට් කරන්න පුළුවන් ස්ක්‍රිප්ට් එකක් සිංහලෙන් ලියලා දෙන්නේ කියලා ChatGPT එකෙන් ඉල්ලගන්න. ඔව් සිංහල හරියටම එන එකක් නැති මේ පොඩි පොඩි අවුල් ටිකක් තියෙයි. ඒ ටික හදාගන්න. ස්ටෙප් නම්බර් 3 ඔයාට පුළුවන් Canva through post එකකුත් ඩිසයින් කරගන්න. ඒකට ඕන කරන ස්ක්‍රිප්ට් එකත් ඔයාට ChatGPT එකෙන්ම ඉල්ල ගන්න පුළුවන්. ස්ටෙප් නම්බර් 4 අර ස්ක්‍රිප්ට් එක ප්‍රසන්ට් කරලා ඇඩ් එකක් ප්ලේස් කරන්න. තනියම ඔයාට කන්ටෙන්ට් එකක් කරන්න බැරි නම් ලැජ්ජයි වගේ නම් creatorconnect.lk website එකට යන්න. එයාලා ඉතුරු ටික බලාගනි. වීඩියෝ කන්ටෙන්ට් එක සහ පෝස්ට් එක එකම ඇඩ් එකේ ඇඩ් සෙට්ස් වලට ප්ලේස් කරලා ඔයාට පුළුවන් ලීඩ්ස් ගන්න. ඊට පස්සේ ඉතින් තියෙන ඔයාගේ සර්විස් එක දීලා සල්ලි එකතු කරගන්න. මේකට තමයි සෝලෝ බිස්නස් ස්ට්‍රැටජි කියලා කියන්නේ. ඔය කියන තරම් ඕක ලේසි නම් මොනවා කරන්න බැරිද? සහතික ඇත්ත. මේ වැඩේ කරන බ්ලූ ප්‍රින්ට් එක මේ වෙනකොටත් අපේ WhatsApp channel එකේ තියෙනවා. ඔයාට තියෙන උඩ බයෝ එකේ link එකෙන් අපේ WhatsApp channel එකට සෙට් වෙලා මේ බ්ලූ ප්‍රින්ට් එක ඔයාගේ බිස්නස් එකටත් ඇප්ලයි කරගන්න එක විතරයි. ඒක නෙමෙයි හොඳම කතාව. ඔයාගේ බ්‍රෑන්ඩ් එක ගැනත් අපි කතන්දරයක් කියන්නම්. අනිවාර්යෙන්ම ඔයාගේ බ්‍රෑන්ඩ් එකේ නමත් පහලින් කමෙන්ට් කරන් යන්න.